My TV Sri Lanka tuling ada apa Sudanam berne me, bama janapriya kene ke katakaran. Nah, saha api me matrukawe apit godad deval katakaran tino. Hebei mam me katakaran ni ane kena agi naming obat matakkan ota wada, obat hekia waktu tino me sindu atte ke dengan. Komunamut me ni Thashi, komu Thashi. Olinno. Thashi jayaweera. Itin Thashi ke mangkitane pahugi kalle bama lassan sindu a khitilati ba. E sindu em api program me kapatanga. काले मतक महालंग वेला रिद उवा ऐति तरम ओब नावे ऐ दो ए बब देन देनत रिद उवा मदी दो तवत हेमी हेमिन मटलंग वेला ओब गिया Sulagak vila hemi hemin matlang vila obgiya sulagak vila me sinduwat ekka obata itin aayi matak karanna deyak ne ne matakai me inne Thashi itin Thashi ekka apita godak dewal ada katha karanna thiyena Thashi mam me dan me sindu ehuwata passe mata ahanna one mulima me dawasala kohomada wage weda katayutu Meja wassala keragian yang alut alut di te, pada patang keragian itu yang awa rukanto guna tilaga mahatma ke melodi kak. Ething kebetulan itu keragian purudidhiran awa. Okay. Dan Thashi mangu arke awa palaweni sindu ahadi. Eke comments awa kekun mandekka me, dengwa adina vidih, ilangat awa ke voice seke me hamadya kekka me samhara katya haldi bu me. Me girl kenek, the netang boy kenek tak kira. Orang ini perasaan hal ni tak khati. Ahal dina. Ikan ni oka gita nirmana ini dah jas dolahi. Ikalat ama ya ke ilir ada me. Itu kote dah wassal comment zuling, phone call zuling, message zuling. Ahal dina boy kenek the girl kenek the. Ini kira hal dina. Itu ada me. Sindu ilir ada mana pas se ek balapan mak kunet de. Balapan mak. Ekan ni deng, Sindhuwa leader deh, mana pas se oke, maine podi pirimila make, tapi ni kat tekka samar lada media channel loling he mana katahui ni deh. Na godak reject tang tiya no, ekan ni, ya la ma bandro kat tamu mama gan la make, kila ita pas se naya wagi voice ke pirimila make, wagi ting he mungkin la reject percaya tang tiya no. Then Thashi deng wagi hair style leka wah, di na vidya, hamai kah mana pirimila make wagi. Aye. Wangitannya mang evidia diin nak kemati, ekennya mama asai benas evidia diin jiwatnya. Anita, hamad kenek makarana dek dada benas dek keran dek kemati. Anita kalau mama godak mana feel bena mangnya mindo nke. Kenek mang kemati, kenek kau dek kama alright me awagi kondak mana tip benang, me awagi agapada mana tip benang honda ikil. Ewagi. Samaan Lanka awagi ratakan, ewagi style keradhi, hamad netang kolle kogi inno kote kieno. Mereka memang, apakah tu teh memang sama kami kene, ke mana tak kelima kira lesbian kene kira, wah lesbian tu. Mama lesbian. Lesbian, wah ikah pelikan na banyak ke mana? Nah. Itu kalau dia mata kian balik dengan api sama ni lesbian kene kene ke apakah tu teh memang, itu ram media bila kata kerlatnya. Itu pas se apakah tu teh memang, api YouTube bila kata keran lagi hilang sama hal lah hari ke, awastah tapi dia kini hambe lah. Mei wajah kene lesbian kene kunat pas se. Orang tu dengen, kerana dengan orang kat tu, thnya mah orang tu, orang paling ni betul, orang tu aku memang dengan kat tu orang lesbian kene kira. Mungkin dalam agak podi kali ni. Anjuran kene macam ni, mana ekstra macam ni, orang mana itu ni mungkin saman ni, anita agak betul, biar nak sakti. Enak tar, agak biasa sama, agak mituro miturian, ni ala ini bidih hati keting podi biar nak muling terunah kene. Ala mata benda, ala agak konde digai, mama mama konde kapal ini, mana. Habis mata loko itu andrugan itu terunnya, memi mama lesbian, ego lang straight, memi ego lang transgender, memi kila mata terunnya andrugan. Dan samaanu agi agi sekolah itu kemangkitan yang alu goda kini ti, agi agi gel, kene alu dan samarla ada pirimila mai ke alu edi, orang tenggi mak kini ti gel lah mik kene. Eh, mana kuda bayi itu ned? Mata samaan, bayi itu ned, mata ke samaan ni dek pi dira denuny. Ikan ni mama mata mama kene attract kena, mama agen interest, ikan mata normal dek, ikan ni. Mama gaya anu lah, hamba gaya anu lah, mana bi? Mama kaya mati, kene mama dekko, ya gaya mana feelingnya, kalau kita mana saman ni dekko diri kita mana teruneh, ekal. Ekal itu. Okay, dan Thashi lesbian kene kela,
ඕක සමාජ ඉස්සරහා කියන්න ගියාට පස්සේ සාමාන්‍යයෙන් අපෝ අර කවුද දැන් අපි ගත්තොත් එහෙම ලංකාවේ ගොඩක් වෙලාවට අපි කට්ටිය බලාගෙන ඉන්නේ මොකක් හරි ඕපදූපයක් කියන්න ඊළඟට බයින්න නැත්තම් මොකක් හරි කියන්න ඔයාලට එහෙම සාමාන්‍යයෙන් ඔයා එහෙම කෙනෙක් කියලා සමාජ ඉස්සරහා කියලා තියනවද නැත්තම් මීට කලින් නැත්තම් තාම කියලා නැද්ද මම ලෙස්බියන් කෙනෙක් ඕ මට ඒව අවස්ථාවක් ලැබුණ නැහැ කියන්න ඒුණාට මට එහෙම මගෙන් කවුරු හරි ප්‍රශ්න අහුවොත් මම ඕන වෙලාවක ඒකට කෙලින් උත්තරයක් දෙන්න අද මේක දැන් අපි මේක කරාට පස්සේ මේක යනවා YouTube එකේ ඊළඟට social media වල යනවා අදින් පස්සේ සමහරලාට ඔයාලට කවුරු හරි මේ බෑන්නොත් අපෝ ඔයා අපේ රටේ සංස්කෘතිය විනාශ කරනවා නැත්තම් මේ ඔයා ලෙස්බියන් මොකද්ද මේ කරන්නේ කියලා ඔයාලට බෑන්නොත් මම හිතන්නේ නැහැ මම සංස්කෘතිය විනාශ කරනවා කියලා මොකද මම නම් මේ ලෝකෙ ඉන්න පළවෙනි කෙනා මේ විදිහට හිතන මම හිතනවා මම වැරදි කියලා ඒකට මම නෙමෙයි පළවෙනි කෙනා මං වගේ තව අය මම දැකලා තියෙනවා ලංකාව තුල තව පිට රටවල් වල මගේ යාළුවෝ ඉන්නවා අඳුරණා ඉන්නවා ඉතින් මම හිතන්නේ මගේ අතින් එහෙම විනාශයක් ඔය කියන වගේ සංස්කෘතියට හානියක් වෙනවා කියලා. මම හැමතිස්සෙම හිතන්නේ මම මේ ලෝකෙට මේ විදියට ඉන්න අවශ්‍යයි. ඔයා මේ විදියට මේ ලෝකෙට ඉන්න අවශ්‍යයි. ඉතින් ඒ නිසා අපි මේ විදියට ඉන්නවා. ඕකේ. තාෂි දැන් මම දැනගන්න කැමති එක දෙයක් ගැන. දැන් අපි ගත්තොත් එහෙම අපි මේ පහුගිය කාලේ භූමි ගැන කතා කරලා තියෙනවා. ඊළඟට තව කතාව කට්ටිය ගැන කතා කරලා තියෙනවා. ඊළඟට අපි ගේ සෙක්ෂුවල් ගැන කතා කරලා තියෙනවා. ලෙස්බියන් ගැන ඇත්තටම ලංකාවේ කතාවක් කතා කරලම නැහැ. ඒක නිසා මම පොඩ්ඩක් ඕකස්සේ හාරා උස්සන්න කැමති ලෙස්බියන් කෙනෙක් වුණාට පස්සේ කොහොමද පිරිමිඩ් කෙනෙක් හැඟීමක් දැනෙන්නේම නැද්ද නෑ මට මම දන්නේ අනිත් අයට කොහොමද කියන්න මට දැනුණ විදිය තමයි මම සාමාන්‍ය පිරිමි කෙනෙක්ව දැක්කම මට හිතෙන්නේ එයා වගේ රවුලක් තිබ්බනම් මට හොඳයි එයා වගේ හෙයා ස්ටයිල් එයාගේ කොණ්ඩේ ඒ තියෙන ස්ටයිල් එක තිබ්බනම් මට හොඳයි එතකොට එයා වගේ හඬක් මගේ හඬ නෙමෙයි මම කියන්නේ ඒ වගේ හඬක් තිබ්බනම් හොඳයි ඒ වගේ ඇඟපතක් තිබ්බනම් මට හොඳයි එහෙම දැක්කම මට දැනෙනවා. එහෙම දැනෙන්නේ. ඒ කියන්නේ පිරිමි කෙනෙක් ගැන දැනෙන්නේ ඒ විදිහට. ඒ කියන්නේ මට මෙයා වගේ වෙන්න තිබුණා හොඳයි කියලා. එතකොට සාමාන්‍යයෙන් මම හිතන්නේ ගෑනු ළමෙක්ට ලස්සන පිරිමි ළමෙක්ව දැක්කොත් අනේ යා මගේ වෙනවා නම් හොඳයි කියන එක නේ සාමාන්‍යයෙන් හිතන විදිහ. ඕකේ. ඉතින් මට එහෙම දැනෙන්නේ මේ හිතේ. මට දැනෙනවා මෙයා වගේ ඇඟක් පතක් මෙයා වගේ රැවුලක් තිබ්බනම් මට හොඳයි කියන එක තමයි මට හිතෙන්නේ. ඕකේ. එතකොට තාෂි දැන් මට දැනගන්න ඕනේ දැන් මේ භූමි ගත්තොත් එහෙම අපිට හොඳම උදාහරණ තමයි භූමි ඇවිල්ලා එයාගේ ලිංගිකත්වය වෙනස් කර ගන්නවා. එයාගේ එයා මුලින්ම ඉන්නේ පිරිමි කෙනෙක් විදිහට නමුත් පස්සේ එයා කාන්තාවක් බවට පත් වෙනවා. එතකොට ඔයාට තියෙන මේ වගේ හැඟීමක්ද? ඒ කියන්නේ ට්‍රාන්ස්ජෙන්ඩර් කෙනෙක්ද? නෑ ඒක වෙනස් මෙහෙමයි. මම කැමතියි මට මේ ලැබිච්ච දෙයට. ඒ කියන්නේ මම ඉස්සලා කිව්වා වගේ මම හිතනවා මම මේ විදිහට මාව අවශ්‍යයි මේ ලෝකෙට. ඒ නිසා තමයි දැන් මම ඔයා සහ මේ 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 අපි මේ ප්‍රෝග්‍රෑම් එක බලන ඕනම කෙනෙක් අපි විශ්වාස කරන මවුන් කාර්යය අපිව මවලා තියන්නේ මේ විදිහට අපි මේ විදිහට මේ ලෝකෙින් අවශ්‍යයි. ඉතින් මට ට්‍රාන්ස්ෂන් එකේදී පොඩි ප්‍රශ්නක් තියෙනවා මට මම කැමතියි නමුත් ප්‍රශ්නක් තියෙනවා මම මගේ හඬට ආදරේට වඩා. ඉතින් මම ට්‍රාන්ස්ෂන්ඩ ගියොත් එතනදී මගේ හඬට බලපෑමක් සිද්ධ වෙනවා. ඉතින් මම කැමතියි මේ විදිහට මේ දැන් මේ ඉන්න මේ මීට වඩා ගෑනු ළමෙක් වගේ බිල්ඩ් අප් වෙන්න නැතුව මේ ඉන්න විදිහට මගේ හඬක් තියාගෙන ඒ විදිහට දිගටම යන්න. ඕකේ. ඉතින් තාෂිත් එක්ක මම කතා කරද්දී මට තව පොඩි ප්‍රශ්නයක් ආවා. දැන් මේ දේවා දැනගත්තට පස්සේ සාමාන්‍යයෙන් අපේ පවුලට මේක කියන්න වෙනවා. නැත්තම් ඒගොල්ලෝ දැනගන්නවා. කොහොමද දැනගත්තද ඔයා නැත්තම් කිව්වද يعني සාමාන්‍යයෙන් මේ වගේ දෙයක් අපි ඉස්සරහට ගිහිල්ලා කියන්න අපිට ගැට් එකක් නැහැ. අපේ අම්මා තාත්තා ඉස්සරහට ගිහිල්ලා කියන්න කිසිම ගැට් එකක් නැහැ. ඔයාට එහෙම ගැට් එකක් තිබ නැත්තම් ඒක දැනගත්තද ඒගොල්ලෝ? මම මගේ පොඩි කාලේ ඉඳන්ම හිටියේ මම විදිහට. මට එක්කනදි කිසිම දෙයක් හංගන්න ඕනු නැහැ සමාජයටවත්, මගේ පවුලටවත්, මගේ යාළුවන්ටවත් මට කිසි කෙනෙක්ට හංගන්න ඕනුනේ නැහැ. මට හිතන විදිහට තමයි මම හැසිරුනේ. මට හිතුනොත් මම දැන් ගිහිල්ලා අර ගහට නගින්න ඕන කියලා මම ඒ ගහට නගිනවා. සමහර වෙලාවට මම හිතනවා ලංකාවේ ඉන්න ගොඩක් ලෙස්බියන්ස් ඒ දේ කරන්නේ නැහැ. එයාලා හැංගිලා ඉන්නේ. ඉතින් මං හිතන්නේ ඒගොල්ලන්ට ඒක දැනුණා. ඊට පස්සේ ඒගොල්ලන්ට දැනගන්න ලැබුණා මට ප්‍රශ්නත් ඇති වුණා ගෙදරින් මට ලොකු බලපෑමක් ඇති වුණා. මම හිතන්නේ 2000 මට මතක විදියට 2007 8 කියන කාලවකවානුව මගේ ජීවිතේ ගොඩක් දරුණු කාලවකවානුවක්. මොකද මම අලුත් කෙනෙක් අනිත් එක ඒ කාලේදී මං හිතන්නේ මාව දැකපු අය දැක්කේ බ්ලැක් මැජික් එකක් විදියට. දැන් වගේ ඇඩ්වාන්ස් නෑ. දැන් වගේ මිනිස්සුන්ට එහෙම තේරුම් ගැනීමක් තිබුණේ නෑ. දැන් පොඩ්ඩක් ඊට වඩා හොඳයි. ඕකේ. ඒ කාලෙදී මට ගොඩක් ප්‍රශ්න ඇති වුණා. ඒ වුණාට ඉතින් මම විදිහට තමයි හැමදාම හැම ගෙවෙන තප්පරයක්ම මම ජීවත් වුණේ මම විදිහට. මට කරන්න ඕන දේ මම කරා, මට නොකරන්න ඕන දේ මම කරේ නෑ. ඕකේ. මම පොඩි වෙනම ප්‍රශ්නයකට යන්නම්. දැන් මේ දේ වෙනම දෙයක්. අපිට ආස හිතෙන්නේ, අපි ආදරය කරන්නේ, අපි ලිංගිකත්වයේ මේ හැම දෙයක්ම තියෙන්නේ වෙනම ඔරියන්ටේෂන් එකකට. ඔයාට කොහොමද ඔයාගේ ආදරය දැනුනේ?
මගේ ආදරේ මට දැනුණා හොඳ විදිහකට. ඒ කියන්නේ මට මම මුලින්ම ඉතින් මම ඇට්‍රැක්ට් වුණේ ගර්ල් කෙනෙක්ට. ඉතින් එතනදී මට යාව දැනුණා. මට හිතුණා මම ආදරය කරන්න ඕනේ. එයාට ආදරය කරන්න ඕනේ. යා මට හම්බ වෙනවා නම් හොඳයි. එහෙම කියලා තමයි මුලින්ම ෆීල් වුණේ. ඒක තාමත් තියෙනවද නැත්තම්? ඔව් තියෙනවා. තියෙනවා. ඒ නමුත් ටිකක් මම එකේ මිදිලා ඉන්නේ. ඒ කියන්නේ මම හිතනවා තව මම මුලින් ඒ කියන්නේ මම ස්ටේබල් වෙන්න ඕන. ඊට පස්සේ ඒ වගේ දෙයක් ගැන හිතන්න ඕන. නමුත් අර ඒ තාමත් ඒ හැඟීම මගේ ඇතුලේ තියෙනවා. එතකොට දැන් තාෂි ගත්තොත් එහෙම අපි ඔයාගේ දැන් ආදරේ තියෙනවා. හැබැයි ලංකාව වගේ රටක මේක ලීගලයිස් නැහැ. තවමත් කියන්නේ අපේ රටේ අපි ගත්තොත් එහෙම අපේ පීනල් කෝඩ් එකේ දණ්ඩ නීති සංග්‍රහයේ මේක තහනම් දෙයක් නැත්තම් වැරද්දක්. ඊට පස්සේ අපේ සමාජය ගත්තොත් එහෙම අපේ සංස්කෘතිය ගත්තොත් එහෙම ඒක ඇතුළෙත් මේක ලොකු වැරද්දක් විදිහට දකින්නේ. නිකන් ලොකුම ලෝකෙ තියෙන ලොකුම අපරාධයක් විදිහට දකින්නේ. එහෙම තැනකදී ඔයාගේ ආදරේ සාර්ථක කරගන්න පුළුවන් වේවිද? මෙහෙම ඒක ඉතින් ඩිපෙන්ඩ්. ඒ කියන්නේ ඒක අර මගේ පාට්නර්ත් එක්ක සිද්ධ වෙන දෙයක් නෙවෙයි. එයා අන්ඩර්ස්ටෑන්ඩින් නම් එයාට තේරුම් ගැනීමක් තියෙනවා නම් එයා මට ඇත්තටම ආදරය කරනවා නම් මට හෝ මං කියන්නේ මං වගේ තත්ත්වෙින් අනිත් අයට එහෙම ඇත්තටම ආදරයක් හිතියනවා නම් ඉතින් ඒක වින් කරන්න පුළුවන්. එහෙම නැත්නම් ඉතින් ලංකාව වගේ රටක ඇත්තට මම අරුයි. මොකද ඒකට අර උදාහරණයක් විදිහට දුන්නොත් දැන් අපි ගත්තොත් මේ විදිහට අපි ගත්තොත් ඔක් හරි පොඩි ගමක් පොඩි ගමකුයි ලංකාවේ දැන් අපි දන්න ඕනම කෙනෙක් වැඩිපුරම දියුණු කොළඹ ලංකාවේ නගරයක් විදිහට ගත්තොත් එතකොට මේ ඒ වගේ පොඩි ගමක් ගත්තම වැඩිපුර දියුණු තියෙන අනිවාර්යම කොළඹ දියුණුවට පත් වෙලා තියෙන. ඒ වගේ තමයි ලංකාව ඇමරිකාව ලංකාව ඉංග්ලන්ඩ් ෆ්‍රින්ග්ලන්ඩ් ස්විස්ලන්ඩ් ෆ්‍රාන්ස් ඕනම කන්ට්‍රි එකක ගත්තොත් ලංකාවට වඩා ඒ රටවල් දියුණු. එතකොට මං හිතන්නේ එතන තියෙන ප්‍රශ්නේ මිනිස්සුන්ගේ පැතුම් හිතන පතන විදිහ ආකල්පවල ප්‍රශ්නයක් තමයි එතන තියෙන්නේ. ඉතින් මගේ පාට්නර්ගෙත් ආකල්පවල ප්‍රශ්නයක් තිබ්බොත් ඉතින් මට ඒක වින් කරන්න බෑ ලංකාව වගේ රටක. එහෙමනොත් ඉතින් මට මගේ ආදරේ එහෙම දිනා ගන්න පුළුවන් කමක් නැහැ. පුළුවන් කමක් නැහැ. ඕකේ. තාෂි දැන් අපිව බලන කට්ටිය ඉන්නවා. මේ අතරත් සමහරවිට ඔයා වගේම කට්ටිය ඇති. ඔයා මොකද්ද ඒගොල්ලන්ට කියන්නේ? හා මට ඇත්තටම කියන්න තියෙන්නේ මෙහෙමයි. ඔයා ඔයා වෙන්න. මම විය යුතුයි. ඔබ ඔබ විය යුතුයි. මොකද අපිට මේ ජීවිතේ ආයි පාරක් ලැබෙයිද නැද්ද කියන්න අපි දන්නේ නැහැ. අපි සමහරලාට විශ්වාස කරනවා අපේ ආගම් අනුව අපිට තව ඉපදීමක් තියෙයි නොතියෙයි. බෞද්ධ ආගමය නම් විශ්වාස කරනවා නිවන් දකි කියලා. අපේ ආගම විශ්වාස කරන ස්වර්ගයටයි කියලා. ඉතින් අපි දන්නේ නැහැ ඇත්තටම අපිට තව පාරක් මේ ජීවිතේ ලැබෙයිද නැද්ද කියන. ඔබ ඔබට මුලින්ම සාධාරණ ඉෂ්ට කරන්න ඕන. මම මට සාධාරණයක් ඉෂ්ට කරන්න ඕන. මම මගේ සතුට මුලින් හොයාගන්න ඕන. අනිත් අයගේ සතුට ගැන හිතන්න කලින්. මොකද මට තුවාලයක් වුණොත් අනිත් කෙනාට වඩා වැඩිපුර දෙන්නේ මට. ඒක මොකද මම මට ආදරේ. ඉතින් ඔබ ඔබට ආදරේ කරන්න ඕන. ඔයා ඔයා වෙන්න ඕන. ඔයා ආ විදිහට සමාජයට නෙමෙයි ඕනම තැනකදී ඕනම දෙයක් ඉස්සරහා මුණ දෙන්න ඕන ඔබ විදිහට. ඉතින් මේ අපි කතා කරේ තෂිත් එක්ක. තෂි ගත්තොත් එහෙම අද සමාජ ඉස්සරහට මෙවිල්ලා කියනවා තමන් කවුද කියලා. ඇත්තටම මේකට ලොකු ශක්තියක් තියෙනෝනේ. මෙහෙම ශක්තියක් නැතුව සාමාන්‍යයෙන් තමන් කියලා පිළිගන්නවත් හැකියාවක් නැහැ. ඉතින් තෂීට අපි මේ වෙලාවේ ස්තුතිවන්ත වෙනවා ආගේ ටයිම් එක අපිට දුන්නට. ඒත් එක්කම මම බලන අයට කියන්නේ තෂී කිව් හැම ඒ අන්තිම වචනේ නැවතත් මතක් කරගන්න. මොකද්ද? ඔබ ඔබ විය යුතුයි. මම විය යුතුයි. අපි විය යුතුයි. එහෙම වුණොත් තමයි අපිට අපේ ජීවිතේ සතුටින් ගත කරන්න පුළුවන් වෙන්නේ. තෂී thank you very much. ඒත් එක්කම අන්තිමට මොනවද කියන්න තියෙන්නේ? ඔව් මට මමත් තෑන්ක් කරනවා මයි ටීවී එකට. මොකද මේක මගේ පළවෙනි ඉන්ටර්විව් එක. ඒ කියන්නේ මම ප්‍රෝග්‍රෑම්ස් වලට ගිහින් තියෙනවා. උනාට මේ වගේ මට ස්ට්‍රේට් කතා කරන්න මේ වගේ මාතෘකාවක් ගැන හම්බෙච්ච පළවෙනි අවස්ථාව. ඉතින් මම ඒකට ගොඩක් තෑන්ක් කරනවා මයි ටීවී එකට. ඔයගලන්ට ඉස්සරහට යන්න ලැබෙන්න කියලා මම ප්‍රාර්ථනා කරනවා. Thank you. ඉතින් අපි තෂිත් එක්ක කතා කරා. මේ වගේම වැදගත් දේවල් සමාජයට අවශ්‍ය දේවල් සමාජයේ ආකල්ප වෙනස් වෙන්න ඕන තැන් ගැන අපි ඉස්සරහටත් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. අපිව subscribe කරන්න. ඒ වගේම මේ දේ තව කෙනෙක්ට දැනගන්න share කරන්න කියලාත් අපි මතක් කරනවා. It's caught in the crossfire.